විසිරු සොයා අනාගතයේ දවසක ජීවිතයේ ජය ගන්නට දහසක් බලාපොරොත්තු ඇතිව අප සියලු දෙනා අවසන් වරට හමු වන ස්ථානය බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළයි මේ. කඳුළු කැට අතරින් අද මම ඔයාලව එක්කගෙන යන්නේ විදේශගත රැකියාවක අපූර්ව කරුණු ටිකක් ඔබ වෙත අරගෙන එන්නට. රැකියාව යනු ඔබ මම ජීවිතයට ලබන අභිමානයක්. අද මම කතා කරන්න යන්නේ සාත්තු සේවය යන උතුම් රැකියාව පිළිබඳවයි. මේ අලුතෙන් සාත්තු සේවයට එන අපේ ලාංකික සහෝදර සහෝදරියන් වෙනුවෙන් කරන අපූර්ව කෙටි වීඩියෝවක්. පසුගිය දවස්වල වෙනදට වඩා ඊශ්‍රායල් රැකියාව සඳහා යාමට උනන්දුවක් දක්වන ශ්‍රී ලාංකික පිරිස් ප්‍රමාණය වැඩි වුණා. හැබැයි විදේශ සේවා නියුක්ති කාර්යාංශ විසින් ලබා දෙන පුහුණුව පිළිබඳව නම් සෑයමකට පත්විය හැකිද යන්න පිළිබඳව අපි ප්‍රශ්නාර්ථයක් මතු කරනවා. නිවැරදි මඟ පෙන්වීම කාර්යක්ෂම සේවාවක් සැපිය හැකි පුද්ගලයෙකු නිර්මාණය කිරීමට හැකි වනවා වගේම නිසි ක්‍රමවේදයක් නොමැතිවීම තුළින් වන්නේ රැකියාවක ඇති වගකීම විනය හා රැකියාවේ අභිමානය කෙලෙසී යාමයි. අලුතෙන් ඊශ්‍රායලයට එන්න බලාපොරොත්තු වෙන සියලු දෙනාට මනා පුහුණුවක් ලබා දීමට හැකි නම් ඊශ්‍රායල් සාත්තු සේවය සඳහා ලාංකික අපිට වැඩිපුර රැකියා අවස්ථා ප්‍රමාණයක් ලබා ගැනීමට හැකියාව නිර්මාණය වෙනවා. ඊශ්‍රායල් බොහෝ පිරිසක් ලාංකික සාත්තු සේවකයන් සඳහා දැඩි ඉල්ලුමක් අනෙක් රටවල් හා සඳහා බැලීමේදී පෙනී යන වැදගත් කරුණක් වෙනවා. රැකවරණ යනු විශ්වීය සංසිද්ධියකි. එය අපේ ජීවිතයේ යම් අවස්ථාවකදී සෑම පුද්ගලයෙකුටම බලපෑමක් ඇති කරන සිද්ධියක් වීම අනිවාර්ය කරුණක් වනු ඇත. ලෝපුරා සිටින මිලියන සංඛ්‍යාත පවුලේ සමාජිකයන් සහ මිතුරන් වයස, ආබාධිතභාවය හෝ අසනීප හේතුවෙන් තම කටයුතු තනිව කරගත නොහැකි යම් සහායක් අවශ්‍ය ඇති පුරවැසියෙක් වෙනුවෙන් අපූර්ව සේවයකි සාත්තු සේවය. සාත්තු සේවකයකු යනු සාමාන්‍යයෙන් වැටුප් ලබන සේවයක් කරන පුද්ගලයෙක් වන අතර ඔහුට මූලික රැකවරණයක් සහ සහායක් ලබා දීම සඳහා නිශ්චිත පුද්ගලයෙකු බලාගැනීමේ කාරණය ඉටු කරන්නට සිද්ධ වෙනවා. ඔවුන්ට විවිධ සෞඛ්‍ය සේවා මධ්‍යස්ථානවල හෝ රෝගියෙකු නිවසේ වැඩ කළ හැකි අතර රැක බලා ගන්නකු යනු ප්‍රාථමික භාරකරු හෝ නිවසේ අයිතිකරු නොමැති විට නිවසක් පුද්ගලයෙකු රැක බලා ගන්න පුද්ගලයෙකුයි. සාත්තු සේවකගේ යුතුකම් සහ වගකීම් මොනවාදයි කියා අපි පොඩ්ඩක් විපරම් කර බලමු. වෛද්‍ය අවශ්‍යතා පිළිබඳ අවධානයෙන් සිටින්න, රැකවරණ සැලැස්මක් සකස් කරන්න, මූලික අවස්ථා සඳහා උදව් කරන්න, මිත්‍ර ඇසුර ලබා දෙන්න, ගෘහපාලනයට උදව් කරන්න, ඖෂධ නිරීක්ෂණය කරන්න, ඔබේ සත්කාර සැලැස්ම නිතිපතා තක්සේරු කරන්න, ආහාර පිළිවෙල කරන්න, ඇඳුම් පැළඳුම් පිරිසිදුව තබා ගන්න, විශේෂයෙන් රෝගියා සිටින කාමරය සහ ඔබේ නිදන කාමරය පිරිසිදුව තබා ගන්න, රෝගියාගේ පවුලේ සමාජිකයන් සමග සුවදත්වය වර්ධනය කරගන්න.
අලුතෙන් සාත්තු සේවයට එන්න බලාපොරොත්තුවෙන් ඉන්න ඔබ සැම තමගේ රැකියාවේ වගකීම් යුතුකම් සහ අනිවාර්යෙන් මේ කරුණු පිළිබඳව අවධානය යොමු කරන්න වෙනවා. රටවල් කිහිපයකින් සාත්තු සේවය සඳහා ඊශ්‍රායල් රටට පැමිණෙන අය අතර ඔබට ලැබෙන මේ සුවිශේෂී අවස්ථාව ගැන ඔබ සතුටු වෙනවා වගේම ඔබට ලැබෙන ඒ අනගී අවස්ථාව ඊශ්‍රායල් රටට පැමිණෙන පසුවත් රැක ගැනීමට කාරණයක් වන්න. මොකද ඔබ පැමිණෙන රැකියාව සාමාන්‍ය උණක් හෙම්බිරිස්සාවක් හෝ කැස්සක් වගේ සාමාන්‍ය රෝගියෙක් බලා ගැනීම නොවන අතර තරම දුෂ්කර කාර්යයක් බව තරයේ මතකයේ තබා ගන්න. ඔබ මතක තබා යුතු කරුණක් වන්නේ මෙම රෝගීන් සමග කටයුතු කිරීමේදී ඔබේ ඉවසීමයි. ඔවුන් රෝගීන් නිසා නිතර කේන්ති යාම සාමාන්‍ය දෙයක්. නමුත් ඔබ ඔහුට එරෙහිව නොයෑමට වග බලා ගන්න. ඒ වගේම ඔවුන් බොහෝ විට සරල කාර්යයන් කිරීම සඳහා වැඩි කාලයක් ලබා ගන්නවා. ඒ නිසා ඔබේ අනුකම්පාව, සංවේදනය සහ අවබෝධය අත්‍යවශ්‍ය මූලික කරුණක් වෙනවා. විශාල මුදලක් වැයකට නුහුරු රටක සාත්තු සේවයේ රැකියාවට පැමිණ මෙවැනි අත්දැකීමක් ලබා ගැනීමට ලෙහෙසි කරුණක් නොවන අතර මූලික වශයෙන් ඔබ යම් අත්දැකීමක් ලබා ගන්න අතුරු අලුතෙන් පැමිණෙන රැකියාවෙන් ඉවත් වීම හෝ රෝගීන් සමග හෝ රෝගීන්ගේ පාර්ශ්වයන් අනිත් අයත් සමග ගැටලුවක් ඇති නොකර ගන්නට වග බලා ගන්න. විශේෂයෙන් ඊශ්‍රායල් රටේ නීතිය වැරදිකරුවන් සඳහා සමාවක් නොදෙන අතර ලැබෙන මුල් අවස්ථාවක් තරම් දුෂ්කර වූවත් රෝගියෙක් බලා ගන්නා විදිය, රෝහලකින් බෙහෙත් ලබා ගන්න ආකාරය, ඔවුන් සඳහා ආහාර පිළියෙල කරන ආකාරය, බස් රථයක කුලී රථයක යම් ගමනාන්තයක් යන ආකාරය, තැපැල් කාර්යාලයට ඔබේ වැටුපක් ලබා ගන්න ආකාරය, සුපර් එකකින් බඩු ගන්න ආකාරය, ඒ වගේම සාමාන්‍ය එදිනදා භාවිත කරන භාෂා පිළිබඳ යම් දැනීමක් ලබාගෙන වෙනත් රැකියාවකට යන්න උත්සාහ කිරීම ඔබ මේ රැකියාව සඳහා එන්නට අවස්ථාව සලසා දුන් ඒජන්සියටත් ඔබේ රැකියාවේ කළ සේවයේ ඇගයීමටත් ඉතාමත් ගෞරවනීය බවක් ඇති වෙනවා. ඊශ්‍රායල් ආපු සියලුම දෙනාම ඕනම රැකියාවක විවිධ ගැටලු වලට මුහුණ දෙන අතර යම් පරිණත බවක් ලැබුව පසු මේ ගැටලුව මගහැර ගැනීමට හැකියාව ලැබෙනවා. ඉතින් ඔබ මේ පුංචි වීඩියෝ අරගෙන ආවේ අලුතෙන් එන සියලු දෙනාටම යම් අවබෝධයක් ලබා ගැනීමටයි. එහෙනම් ඔබ සැමට ස්තුතියි.